අයිබෝන් summary of tenses. ඒ කියන්නේ tenses වල සාරාංශයක්. active voice වල කතෘකාරක වාක්‍ය වල tenses වල සාරාංශයක් තමයි අද කරන්නේ. හරි. tenses කියන්නේ මොනවද? කාල. ඉංග්‍රීසි භාෂාවේ කාල වර්ග tenses තියෙනවා 12ක්. ඒ tenses 12 අපිට වර්ග හතරක් යටතේ කතා කරන්න පුළුවන්. ඒ පළවෙනි වර්ගය තමයි simple tenses. හරි. පළවෙනි එක simple tenses. The simple tenses වල පළවෙනි එක තමයි simple present tense. simple present tense කියන්නේ සරල වර්තමාන කාලය. හරි. සරල වර්තමාන කාලය අපි පාවිච්චි කරන්නේ කොයි වගේ වෙලාවලටද? අපි සරල වර්තමාන කාලය පාවිච්චි කරන්නේ අපි එදිනදා ජීවිතේ පුරුද්දක් වශයෙන් කරන ක්‍රියාවල් විස්තර කරන්න. To describe habitual actions. ඒක තමයි ප්‍රධානම භාවිතය. හරි. මම වාක්‍යයක් උදාහරණයක් විදිහට අරන් tenses 12 කියලා දෙන්නම්. හරි. උදාහරණයක් අපි ගමු simple present tense එකේ. ඔහු රචනා ලියනවා. නැත්නම් ඔහු රචනාවක් ලියයි. ඒකට කොහොමද කියන්නේ? he. ඔහු රචනාවක් ලියයි කියන එක අපි මාරු කරලා කියන්නේ ඔහු ලියයි රචනාවක් කියලා තමයි ලියන්නේ. He writes an essay. ඔහු රචනාවක් ලියයි. හරි. මේ වාක්‍යයේ verb එක මොකද්ද? ක්‍රියාපදයේ writes ලියනවා. ඒතර verb එක writes. කතෘ කවුද? Who writes? කවුද ලියන්නේ? He තමයි කතෘ subject එක. ඒ වගේ මුක්තේ. ලියන්නේ මොකද්ද? an essay. ලියන්නේ මොකද්ද? an essay. What he writes? an essay. ඒතර an essay තමයි object එක. හරි. subject verb object තියෙනවා. ඒතර he writes an essay. එයි මේ s එකක් ආවේ. he එක වචන නිසා s එකක් ආවා. he writes an essay. ඔහු රචනාවක් ලියයි. හරි. ඒතර ඒක simple present tense. ඔහු රචනාවක් ලියයි. he writes an essay. ඔහු රචනාවක් ලියයි. අපි මේක simple past tense එකට කන්වර්ට් කළොත් අපිට කියන්න ඔහු රචනාවක් ලිව්වා කියලා. simple past tense පාවිච්චි කරන්නේ අපේ දෙවෙනි tense එක simple past tense. simple past tense පාවිච්චි කරන්නේ අතීතයේ කරපු දෙයක් විස්තර කරන්න. අතීතයේ කරලා තියෙන දෙයක්, අතීතයේ කරපු දෙයක් විස්තර කරන්න. එතකොට ඔහු රචනාවක් ලිව්වා. එතකොට ඔහු he ලිව්වා verb එක ක්‍රියාපදේ තමයි දෙවෙනිට දාන්නේ. මුලින් කතෘ ඊට පස්සේ ක්‍රියාපදේ ඊට පස්සේ කර්මය. ඔහු he ලිව්වා. ලිව්වා කියන්නේ write එකේ අතීත කාලයේ wrote. රචනාවක් an essay. ඔහු ලිව්වා රචනාවක් he wrote an essay. එතන මොකද වෙනසක් උනේ? ඉස්සෙල්ලා writes කියන එක මෙතන wrote වුණා. ක්‍රියාපදේ විතරයි tense එකෙන් tense එකට වෙනස් වෙන්නේ. මෙතන he තමයි subject එක, wrote තමයි verb එක, an essay තමයි object එක. ඔහු ලිව්වා රචනාවක්. ඔහු රචනාවක් ලිව්වා. ඒක simple past tense. ඊට පස්සේ අපි ඉගෙන ගන්න කාලය තමයි simple future tense. සරල අනාගත කාලය. simple future tense. ඔහු රචනාවක් ලියාවි. අපි කොහොමද කියන්නේ? ඔහු ලියාවි රචනාවක් කියලා. ඔහු he ලියාවි කියන්නේ ලියනවා කියන්නේ right. ලියාවි නම් will එකක් එනවා. will එකේ ඉන්නේ වියන්න. will write. write කියන්නේ ලියනවා. will write කියන්නේ ලියාවි. He will write an essay. ඔහු රචනාවක් ලියාවි. එතකොට මෙතන he තමයි subject එක, will write තමයි verb එක, an essay තමයි object එක. හරි. He will write an essay. ඔහු රචනාවක් ලියාවි. එතකොට simple future tense පාවිච්චි කරන්නේ අනාගතේ කරන්න ඉන්න දෙයක් විස්තර කරන්න. අපි අනාගතේ කරන්න ඉන්න දෙයක් විස්තර කරන්න තමයි simple future පාවිච්චි කරන්නේ. එතන මේක තුන්වෙනි tense එක. simple future tense. හරි. දැන් මේ කතා කරන්නේ simple tenses. මොකද පළවෙනි simple tense එක simple present tense, දෙවෙනි එක simple past tense, තුන්වෙනි එක simple future tense. සරල වර්තමාන කාලේ, සරල අතීත කාලේ, සරල අනාගත කාලේ. හරි. ඊළඟ tense එක තමයි number 4. present continuous tense. ඊළඟ අපේ tenses වර්ගයේ continuous tenses
ඒතර continuous tenses වලක් තියෙනවා කාල තුනට present past future. දැන් simple tenses වල තියෙනවා present past future වර්ග තුනක්. continuous tenses වල තියෙනවා present past future. continuous tenses කියන්නේ මොනවද? කෙරමින් පවතින දේවල්. ඒතර present continuous නම් වර්තමානයේ කරමින් පවතින කාලය. past continuous නම් අතීතයේ කරමින් සිටි කාලය. future continuous නම් අනාගතයේ කරමින් ඉඳීවි කියලා කියන කාලය. හරි. ඒතර present continuous tense වර්තමාන කෙරමින් පවතින කාලය. එතන මේ tense එක පාවිච්චි කරන්නේ මොකටද? වර්තමාන මොහොතේ මේ මොහොතේ කරමින් සිටින ක්‍රියාවන් විස්තර කරන්න. මේ දැන් කිසියම් කෙනෙක් කිසියම් ක්‍රියාවක් කරමින් ඉන්නවා. එහෙම නැත්නම් මේ දැන් කිසියම් දෙයක් සිදු වෙමින් පවතිනවා. ඒ වගේ දේවල් විස්තර කරන්නේ මේ tense එකෙන් සරල වර්තමාන කෙරමින් පවතින කාලය. හරි. උදාහරණයක් කියමු. අර වාක්‍යෙම ගමු. ඔහු රචනාවක් ලියනවා කියන එක. ඉස්සෙල්ලා ඔහු රචනාවක් ලියනවා කිව්ව ඔහු පුරුද්දක් වශයෙන් රචනාවක් ලියනවා. එතකොට එතෙන්දී මේ මොහොතේ කර ඉන්නවා කියන එකක් ඉස්මතු වීමක් වෙන්නේ නැහැ. මෙතෙන්දී මේකෙදි කියන්නේ මේ මොහොතේ කර ඉන්න දෙයක් විස්තර කරන්නේ කොහොමද? ඔහු මේ මොහොතේ රචනාවක් ලියමින් ඉන්නවා. හරි. ඔහු රචනාවක් ලියමින් ඉන්නවා. ඔහු නම් he. මෙතනත් verb එක විතරයි වෙනස් වෙන්නේ. ලියමින් ඉන්නවා. ලියමින් නම් අලුතින් එන්නේ වචනේ write එකට ing දාන. ඒතර writing e අකුර අයින් වෙලා ing එනවා. writing කියන්නේ තේරුම ලියමින්. ලියමින් ඉන්නවා. නිකම්ම writing දාන්න බෑ. සිටිනවා කියන්නේ ලියමින් කිව්වම ක්‍රියාපද සම්පූර්ණ නැහැ. ලියමින් සිටිනවා කියන්නේ ඕන. සිටිනවා කියන අදහස එන්නේ helping verb එක වල ඉස්සරහට am is ආ. ඒතර he is writing. is එකේ තේරුම සිටිනවා. නැත්නම් ඉන්නවා. he is writing. ඔහු ලියමින් සිටිනවා. ඔහු ලියමින් සිටිනවා මොකද්ද? රචනාවක් an essay. ඒතර he තමයි subject එක, is writing තමයි verb එක, an essay තමයි object එක. ඒතර මේකෙන් ඉස්සර කරන්නේ මේ මොහොතේ සිදු කරමින් පවතින ක්‍රියාව. he is writing an essay. හරි. past continuous tense. අතීතයේ කර සිටින දේවල් ඉස්සර කරන්නේ. ඒතර මේකෙදි වෙනස් වෙන්නේ මෙච්චර. is එක was එක. was හරි were හරි එනවා. he එක වචන නිසා අපි දාන්නේ was. ඒතර මේකෙන් කියන්නේ ඔහු රචනාවක් ලියමින් සිටියා. he was writing an essay. ඔහු රචනාවක් ලියමින් සිටියා. හරි. was දානවා singular නම් were දානවා plural නම්. ඒතර මේකෙන් ඉස්සර කරන්නේ ඔහු රචනාවක් ලියමින් සිටියා. මේ tense එක පාවිච්චි කරන්නේ මොකටද? අතීතයේ කර සිටි දේවල් ඉස්සර කරන්න. අතීතයේ එක්තරා මොහොතකදී කරමින් පැවති ක්‍රියාවන් ඉස්සර කරන්න. හරි. ඊයේ මේ වෙලාවට ඔහු රචනාවක් ලියමින් සිටියා. he was writing an essay. ඔහු රචනාවක් ලියමින් සිටියා ඊයේ මේ වෙලාවට. at this time මේ වෙලාවට yesterday ඊයේ. එහෙම ඉස්සර ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඊළඟ tense එක තමයි future continuous tense. ඒ කියන්නේ අනාගත කරමින් පවතින කාලය. ඉස්සෙල්ලා past continuous number 5, future continuous tense number 6. he will be writing an essay. හරි. he will be writing an essay. එතකොට මෙතන helping verb එක will be. singular උනත් plural උනත් will be විතරයි දාන්නේ. will be writing කියන්නේ ලියමින් සිටීවි. will be කියන්නේ සිටීවි. writing ලියමින් සිටීවි. ඒතර verb එක වෙන්නේ will be writing ලියමින් සිටීවි. ඔහු රචනාවක් ලියමින් සිටීවි. he will be writing an essay. හරි. මේක පාවිච්චි කරන්නේ කොයිලාට? අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කර ඉඳීවි කියලා කියන දේවල් ඉස්සර කරන්න. අනාගතයේ කිසියම් මොහොතකදී කිසියම් කෙනෙක් කිසියම් ක්‍රියාවක් කර ඉඳීවි. කරමින් සිටීවි කියලා විස්තර කරන්න. ඔහු හෙට මේ වෙලාවට රචනාවක් ලියමින් සිටීවි. he will be writing an essay at this time මේ වෙලාවට tomorrow හෙට. අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කර ඉඳීවි කියලා කියන දේක් විස්තර කරන්න. හෙට වෙන්න ඕනේ නැහැ. ලබන අවුරුද්දේ, ලබන සතියේ, ලබන මාසේ නැත්නම් date එකක් දෙන්න පුළුවන් next Monday. ඒ වගේ කර ඉඳීවි කියන දේක් විස්තර කරන්න. හරි. ඊළඟ tense එක තමයි number 7. present perfect tense. එතකොට මේක මොකද? වර්තමාන සම්පූර්ණ කාලය. present perfect කියන්නේ වර්තමාන සම්පූර්ණ කාලය. මේක පාවිච්චි කරන්නේ කොයිලාද? අතීතයේ කිසියම් ක්‍රියාවක් කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලය මේ මොහොතත් එක්ක සම්බන්ධයි.
අන්න ඒ වගේ ක්‍රියාවන් විස්තර කරනවා. අතීතයේ කරන ලද ක්‍රියාවක ප්‍රතිඵලය මේ මොහොතත් එක්ක සම්බන්ධ නම් ඒ වගේ ක්‍රියාවන් මේ ටෙන්ස් එකෙන් විස්තර කරනවා. එහෙම නැත්නම් මේ දැන් කරපු ක්‍රියාවක් විස්තර කරනවා. මේ දැන් කිසියම් ක්‍රියාවක් කරලා අවසන් වුණා නම් ඒ වගේ ක්‍රියාවන් මේ ටෙන්ස් එකෙන් විස්තර කරනවා. ඊට අමතරව present perfect continuous tense වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් මේ ටෙන්ස් එක. present perfect tense. උදාහරණයක් ඔහු රචනාවක් ලියලා තියෙනවා. He has written an essay. ඔහු රචනාවක් ලියලා තියෙනවා. written කියන්නේ ලියලා, has කියන්නේ තියෙනවා. ඒ කියන්නේ අතීතයේ ඔහු රචනාවක් ලිව්වා. ඒක ප්‍රතිඵලය දැන් අපි ඉස්සරහා පේන්න තියෙනවා. ඒ කියන්නේ ලියපු රචනාව අපි ඉස්සරහා පේන්න තියෙනවා. He has written an essay. මෙතන he එක singular නිසා has දානවා, වෙරළ plural වුණා නම් have දානවා. එතකොට මෙතෙන්දී සූත්‍රය තමයි has have එක verb එකේ past participle දාන main verb එක දාන්න. write, wrote, written. හැමතිස්සෙම past participle කියන්නේ verb එකට ලා යන්න එනවා. ලියලා. හරි. gone නම් ගිහිල්ලා. ඒ වගේ past participle එක කියන්නේ ලා එක එනවා. write කියන්නේ ලියනවා, wrote කියන්නේ ලිව්වා, written කියන්නේ ලියලා. ඒතර ලියලා තියෙනවා. has කියන්නේ තියෙනවානේ. ඔහු රචනාවක් ලියලා තියෙනවා. ඒතර මෙතන subject එක, verb එක, object එක තියෙනවා. ඔහු රචනාවක් ලියලා තියෙනවා. හරි. ඊට පස්සේ past perfect එකේදී මොකද වෙන්නේ? ඊළඟ tense එක past perfect tense number 8. past perfect tense. past perfect tense එක පාවිච්චි කරන කොයිලාද? අතීතයේ කරන ලද ක්‍රියාවකට හෝ අතීතයේ කිසියම් අවස්ථාවකට පෙර සිදු වූ ක්‍රියාවක් විස්තර කරන්න. අතීතයේ සිදු වූ කිසියම් ක්‍රියාවකට කලින් වෙච්ච ක්‍රියාවක් විස්තර කරන්න. නැත්නම් අතීතයේ සිදු වූ කිසියම් සිද්ධියකට කලින් වෙච්ච සිද්ධියක් විස්තර කරන්න. ඔහු රචනාවක් ලියලා තිබුණා. ඒත් ඒක වඩා අතීතයි. simple past tense එකට වඩා අතීතයි past perfect කියන එක. ඔහු රචනාවක් ලියලා තිබුණා. තිබුණා කියන්නේ had. singular නම් plural නම් දාන්නේ had helping verb එක විදිහට. written කියන්නේ ලියලා, had කියන්නේ තිබුණා. He had written an essay. ඔහු රචනාවක් ලියලා තිබුණා. verb එක had written. හරි. ඊළඟ tense එක number 9. future perfect tense. future perfect tense එක වෙනස් වෙන්නේ මෙච්චරයි. ඒක හැදෙන්නේ he will have. helping verb එකේ තියෙන්නේ will have විතරයි. singular නම් plural නම් will have විතරයි එන්නේ. he එක උනත් මෙතනදී have දාන්න පුළුවන්. මොකද will එකට පස්සේ නිසා. හරි. will have කියන්නේ තියේවි. he will have written an essay කියන්නේ ඔහු රචනාවක් ලියලා තියේවි. helping verb එක will have. ඔහු රචනාවක් ලියලා තියේවි. අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කිසියම් ක්‍රියාවක් සම්පූර්ණ කරලා තියේවි. අන්න ඒ වගේ දෙයක් තමයි future perfect එකෙන් විස්තර කරන්නේ. අනාගත සම්පූර්ණ කාලය. අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කිසියම් ක්‍රියාවක් සම්පූර්ණ කරලා තියේවි. හරි. he will have written an essay. ඔහු රචනාවක් ලියලා තියේවි. කොයි වෙලාව වෙද්දිද? ඒතර ඒකක් දාන්න වෙලාවත් වඩා අර්ථවත් වෙන්න. අපිට දාන්න පුළුවන් by කියන්නේ වෙන විට, by කියන්නේ වෙන විට. by කියන්නේ වෙන විට by tomorrow හෙට වෙද්දි, හෙට වෙන විට. හෙට වෙන විට ඔහු රචනාවක් ලියලා තියෙන්නේ. හරි. ඒක future perfect tense. අපි දැන් මොනවද කතා කළේ? අන්තිමට කතා කරලා tenses වර්ගය තමයි perfect tenses. present perfect, past perfect, future perfect. present perfect පාවිච්චි කරන්නේ අතීතයේ කිසියම් ක්‍රියාවක් කළා තියෙනවා. ඒකේ ප්‍රතිඵලය මේ මොහොතේ භුක්ති විඳිනවා. එහෙම නැත්නම් ඒකේ ප්‍රතිඵලය මේ මොහොතත් එක්ක සම්බන්ධයි. අතීත ක්‍රියාවේ ප්‍රතිඵලය මේ මොහොතත් එක්ක සම්බන්ධයි. past perfect දාන්නේ අතීතයේ සිදු කිසියම් ක්‍රියාවකට කලින් වෙච්ච ක්‍රියාවක් විස්තර කරනවා. future perfect දාන්නේ අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කිසියම් ක්‍රියාවක් කරලා අවසන් වේවි කියලා විස්තර කරනවා. හරි. number 10. present perfect continuous tense. ඒ කියන්නේ වර්තමාන කෙරමින් පවතින කාලය. වර්තමාන කෙරමින් පවතින කාලය. එතන මේක පාවිච්චි කරන කොයිලාද? මේකෙදි ක්‍රියාව පටන් ගන්න අතීතයේ එක්තරා අවස්ථාවක්. අතීතයේ පටන් ගත්ත ක්‍රියාවක් කාලයක් තිස්සේ කරමින් ඉඳලා තාමත් කර ඉන්නවනම්, තාමත් කරමින් පවතිනවා නම් ඒ වගේ ක්‍රියාවක් විස්තර කරන්නේ present perfect continuous tense එකේ. මේකත් අර present continuous එකට පොඩ්ඩක් සමානයි. present continuous එකේදී විස්තර කරන්නේ මේ මොහොතේ කර ඉන්න දේවල්.
මේකෙදි විස්තර කරන්නේ මේ මොහොතේ කර කර ඉන්න දේවල් තමයි. හැබැයි අපි කියනවා මේ මොහොතේ කර කර ඉන්නේ කොච්චර කාලයක් තිස්සේද කියලා. එහෙනම් present continuous එකටම duration එකක් එකතු කරනවා. වර්තමානයේ කර කර ඉන්න ක්‍රියාවක් කොච්චර කාලයක් තිස්සේද කර කර ඉන්නේ කියලා කියනවා. එහෙම නැත්නම් අතීතයේ පටන් ගත්ත ක්‍රියාවක් කාලයක් තිස්සේ කරමින් ඉඳලා තාමත් කර කර ඉන්නවා නම් තාම නවත්තලා නැත්නම් මේ ටෙන්ස් එක පාවිච්චි කරනවා. හරි. ඔහු රචනාවක් ලියමින් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ ඔහු අතීතයේ රචනාවක් ලියන්න පටන් ගත්තා. කාලයක් තිස්සේ ලිව්වා. තාම නවත්තලා නැහැ. තාම ලියනවා. තාම ලියන එක අතරමැද අවස්ථාවක ඉන්නේ. ඒක කොහොමද කියන්නේ? He has been writing an essay. එතකොට මෙතෙන්දී helping verb එක වෙන්නේ has been. ඒක වචන නම් has දානවා, බහුව වචන නම් have දානවා. has been writing. එතකොට මේක තමයි මේ ප්‍රධාන ක්‍රියාව. writing තමයි ප්‍රධාන ක්‍රියාව, has been තමයි helping verb එක. මේක තමයි ක්‍රියාපදේ වෙන්නේ. he තමයි subject එක, and essay තමයි object එක. හරි, මේකේ තේරුම මොනවද? write කියන්නේ ලියන, writing කියන්නේ ලියමින්. මේකේ been කියන්නේ ඉඳලා නැත්නම් තිබිලා. has කියන්නේ තියෙනවා. එතකොට ඔහු රචනාවක් ලියමින් ඉඳලා තියෙනවා. අපි කියන කොච්චර කාලයක් තිස්සේද කියලා. වඩාත් අර්ථවත් ඒක. 4 කියන්නේ 30. for 10 minutes විනාඩි 10ක් තිස්සේ. ඒ කියන්නේ විනාඩි 10කට කලින් ඔහු රචනාව පටන් ගත්තා. ලියන එක පටන් ගත්තා. විනාඩි 10ක් තිස්සේ තාම ලියනවා. තාම නවත්තලා නැහැ. 4 කියන්නේ 30. එහෙම නැත්නම් දාන්න පුළුවන් since. since කියන්නේ සිට. since this morning. this morning කියන්නේ අද උදේ. අද උදේ ඉඳන් තාමත් රචනාවක් ලියනවා. හරි. ඊළඟ ටෙන්ස් එක තමයි past perfect continuous tense. past perfect continuous tense එක පාවිච්චි කරන්නේ ඔය විදිහටම අතීතයේ ක්‍රියාව පටන් ගත්තා. කාලයක් තිස්සේ කර කර හිටියා. අතීතේම නැවතුවා. අතීතයේ පටන් ගත් ක්‍රියාවක් කාලයක් තිස්සේ කරමින් ඉඳලා අතීතේම නැවතුවා නම් past perfect continuous tense පාවිච්චි කරනවා. උදාහරණයක්, ඔහු රචනාවක් ලියමින් ඉඳලා තිබුණා. He had been writing an essay. කොච්චර කාලයක් තිස්සේද නේද? ඉදාම for 10 minutes. ඔහු විනාඩි 10ක් තිස්සේ රචනාවක් ලියමින් ඉඳලා තිබුණා. එතකොට මෙතන helping verb එක වෙන්නේ had been. verb එක had been writing. writing කියන්නේ ලියමින්. been කියන්නේ ඉඳලා. had කියන්නේ තිබුණා. તો ලියමින් ඉඳලා තිබුණා. ඒ කියන්නේ අතීතයේ රචනාව ලියන්න පටන් ගත්තා. විනාඩි 10ක් තිස්සේ ලියුවා. විනාඩි 10ක් ලියලා නැවැත්තුවා. දැන් ලියලා ඉවරයි. විනාඩි 10ක් අතීතයේම නැවැත්තුවා. විනාඩි 10ක් තිස්සේ ලියලා අතීතයේම නැවැත්තුවා. එහෙනම් අතීතයේ රචනාව ලියන්න පටන් ගත්තා. විනාඩි 10ක් ලියුවා. අතීතයේම නැවැත්තුවා. ඒ වගේ ක්‍රියා විස්තර කරනවා past perfect continuous tense එකේ. ඔහු විනාඩි 10ක් තිස්සේ රචනාවක් ලියමින් ඉඳලා තිබුණා. ඊළඟ future perfect continuous tense. future perfect continuous tense පාවිච්චි කරන්නේ future continuous tense එකට compare කරන්න පුළුවන්. අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කිසියම් ක්‍රියාවක් කිසියම් කාල පරිච්ඡේදයක් තිස්සේ සිදු කරමින් පවතීවි කියලා විස්තර කරන්න. ඒක අන්තිම ටෙන්ස් එක ඇක්ටිව් වොයිස් එක. අනාගතයේ කිසියම් මොහොතක් වෙනකොට කිසියම් ක්‍රියාවක් කිසියම් කාල පරිච්ඡේදයක් තිස්සේ සිදු කර ඉඳීවි කියලා විස්තර කරන්න. එහෙනම් future continuous tense එක පාවිච්චි කරන්නේ අතීතයේ කර ඉඳීවි කියලා කියන දේ විස්තර කරන්න. ඒකටම අපි duration එක එකතු කළොත් future perfect continuous tense එක වඩපත් වෙනවා. හරි. අපහු කිව්වොත් අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී කිසියම් ක්‍රියාවක් කිසියම් කාලයක් තිස්සේ කර ඉඳීවි කියලා විස්තර කරන්න. ඔහු රචනාවක් ලියලිය ඉඳීවි. ඔහු රචනාවක් ලියමින් ඉඳලා තියේවි. කොච්චර කාලයක් තිස්සේද? විනාඩි 10ක් තිස්සේ උදේ 10 වෙද්දී. ඒතර ඒ කියන්නේ he will have been. He will have been writing.
writing කියන්නේ ලියමින්, been කියන්නේ ඉඳලා, will have කියන්නේ තියෙන්නේ. He will have been writing an essay. So will have been writing තමයි මෙතන verb එක. ඒතර දිගම verb එක. Will have been writing an essay. Subject, verb, object. මේක rest එක. ත්‍රිකොණ. For වචන කාලය තිස්සේ he will have been writing an essay for 10 minutes. විනාඩි 10ක් තිස්සේ රචනාවක් ලියමින් ඉඳලා තියේවි. කියවෙද්දිද? අපි දාමු වෙන විදිහට කියන්නේ by 10 am. පෙරවරු 10 වෙද්දී. ඔහු උදේ 10 වෙද්දී විනාඩි 10ක් තිස්සේ රචනාවක් ලියමින් ඉඳලා තියෙවි. ඒ කියන්නේ 10 වෙද්දී රචනාවක් ලියලා ඉඳලා තියෙන විනාඩි 10ක් තිස්සේ 9:50ට රචනාව ලියන්න පටන් ගත්තා. අපි කියනවා 10 වෙද්දී විනාඩි 10ක් තිස්සේ රචනාව ලියලා ඉඳලා තියෙවි. හැබැයි 10ට අවසන් කියලා කියන්නේ නැහැ. 10 වෙද්දී ලියලා ඉඳී. එතෙන්දී අවසන් නැහැ. එතෙන්දී ක්‍රියාව අවසන් නැහැ. ක්‍රියාව අතරමැද අවස්ථාවක තියෙනවා. සමහරට එතනින් අතර ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් එතනින් එහාට රචනාව ලියනවා කියන ක්‍රියාව එතනින් එහාටත් කරන්න පුළුවන්. හරි. ඔහු 10 වෙද්දී විනාඩි 10ක් තිස්සේ රචනාව ලියලා ඉඳලා තියෙනවා. ඒතර මේකෙදි අනාගතයේ කිසියම් මොහොතක් වෙද්දී 10 වෙද්දී කිසියම් ක්‍රියාවක් රචනාව ලියනවා කියන ක්‍රියාව කිසියම් කාලයක් තිස්සේ විනාඩි 10ක් තිස්සේ කරමින් දීවි කියලා විස්තර කරන්න පාවිච්චි කරනවා. හරි. මේකෙදි ක්‍රියාව පටන් ගන්න අවස්ථාව අතීතයේ පටන් ගන්නත් වෙන්නත් පුළුවන්, වර්තමානයේ පටන් ගන්නත් වෙන්නත් පුළුවන්, අනාගතයේ පටන් ගන්නත් වෙන්නත් පුළුවන්. හැබැයි අනාගත කිසියම් මොහොතක් වෙද්දී අදාළ ක්‍රියාව කිසියම් කාලයක් තිස්සේ කර ඉන්නවා කියලා විස්තර කරනවා. පටන් ගන්න වෙලාව අතීතයේ වෙන්න පුළුවන්, අනාගතයේ වෙන්න පුළුවන්, වර්තමානයේ වෙන්න පුළුවන්. ක්‍රියාව පටන් ගන්න අවස්ථාව. අනාගත කිසියම් මොහොතකදී හැබැයි කර ඉන්නවා. ඒතර ඔයගේ ක්‍රියාව විස්තර කරනවා future perfect continuous tense එකේ. හරි. ඔය ටික තමයි active voice වල summary එක. ඊට පස්සේ අපි passive voice වල summary එකක් කරනවා. හරි. අයිබෝන්.